Yesu rumah boy. හැමෝටම දවසක් එනවා තේරෙයි කල්යයි හැමදේම ජීවිතේ අනියතයි මරණය නියතයි. අපි මැරෙනවා හැමදාමත් මේ ලෝකේ ජීවත් වෙන්නේ නැත ටික කාලයක් අවුරුදු ගාණක් වසර ගාණක් යනවා අපි මැරෙන්න. ආදරය කියන දේ බොරුවක් හැමදේම තාවකාලික හැමදේම ලෝකෙ පෙන්වලා දීලා තියෙන්නේ බුදුරජාණන් වහන්සේ. බුදුදහමේ ඇත්ත. සැටියෙන්ම පැහැදිලි කරලා තියෙන්නේ මේවා අපැහැදිලි මේ. ඇත්ත සිද්ධි බොරු සිද්ධි නෙමෙයි කවදාවත්. පොඩි කාලේ ඉඳන් ලොකු වෙනකන් අපිට දෙමව්පියෝ උගන්වලා තියෙන්නේ ආදර්ශමත් ලස්සන ජීවිතයක් තමයි. පොඩි කාලේ ඉඳන් උපදෙස් අපිට ගුරුවරුන් කියා දෙනවා පුතා මේක කරන්න. හොඳ වැඩ තමයි කරන්න ඕන..